Hi everyone. අද අපි කතා කරමු about to යොදාගෙන කොහොමද අදහස ප්‍රකාශ කරන්න කියලා. ඒ වගේම about to සහ going to යන මේ දෙකේ වෙනසත් මොකක්ද කියලා අපි අද කතා කරමු. I am about to do it. I am about to do it. මම දැන් ඒක කරන්නයි යන්නේ. ඒ කියන්නේ මම දැන් ඒක තව ටිකකින් කරන්නයි යන්නේ කියන අදහස තමයි මෙතන ලබා දෙන්නේ. I am just about to do it. මම ඒක දැන් කරන්නයි යන්නේ කියන අදහස තවත් තහවුරු කරලා ඊටාම පොඩි වෙලාවකින් ටික වෙලාවකින් තව චුට්ටකින් මම මේක කරන්න යනවා කියන අදහස තමයි just about කියලා යොදාගෙන just about to යොදාගෙන ප්‍රකාශ කරන්නේ. about to කියන එකට වඩා just about to කියන එකෙන් ඒ අදහස තවත් තහවුරු වෙනවා. ඒ වගේම තමයි ඔයගොල්ලෝ හිතලා බලන්න going to කියන එක. I am going to do it. I am going to do it. මම මේක කරන්නයි යන්නේ. ඊට වඩා මේක ඉතා ඉක්මනින් කරන්න යන බව ප්‍රකාශ වෙනවා. I am just about to do it. එහෙම නැත්නම් I am about to do it කියන මෙන්න මේ අදහස යොදාගෙන අපිට ඉතා ඉක්මනින් මම මේක කරන්නයි යන්නේ කියන අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. ඒ වගේම හොඳටම මතක තියාගන්න I, we, you, he, she, it, they යන මේ three persons වලටම යොදලා අපිට මේ අදහස ප්‍රකාශ කරන්න පුළුවන්. I am just about to do it. We are just about to do it. You are just about to do it. You are just about to do it. He is just about to do it. She is just about to do it. It is just about to do it. They are just about to do it. මේ විදිහට ප්‍රකාශ කරන්න පුළුවන් කියලාත් හොඳට මතක තියාගන්න. දැන් අපි ඉගෙන ගමු past tense වලින් කොහොමද මේක කියන්නේ කියලා. I was just about to do it. We were just about to do it. You were just about to do it. He was just about to do it. She was just about to do it. It was just about to do it. They were just about to do it. ඒ කියන්නේ මම ඒක කරන්න හැදුවා විතරයි. මම ඒක කරන්න ගියා විතරයි. පොඩි වෙලාවකින් ඒක කරන්න හැදුවා විතරයි කියන අදහස ප්‍රකාශ කරන්න තමයි මේ past tense වලින් ඒ අර්ථය ගන්නෙ. I, we, you, he, she, it, they. මේවට ගැලපෙන විදිහට is, am, are, was, were. එහෙම යොදා ගන්න ඕන present tense, past tense. එහෙම යොදාගෙන අපි මේ අදහස ප්‍රකාශ කරන්න ඕන. අපි බලමු තව පියවරවල් කීපයකින් කොහොමද මේ අදහස නිවැරදිව තවත් අර්ථවලට යොදවන්නේ කියලා. හිතලා බලන්න අපිට කියන්න ඕන මම කෝල් එකක් ගන්න හැදුවා විතරයි කියලා. කොහොමද කියන්නේ? I was just about to call you. We were just about to call you. අපි ඔයාට කෝල් එකක් ගන්න හැදුවා විතරයි. අපි ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. ඔහු ඇයට කෝල් කරන්න හැදුවා විතරයි. He was just about to call her. ඔහු ඇයට කෝල් කරන්න හැදුවා විතරයි. ඒගොල්ලෝ ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. They were just about to call you. ඒගොල්ලෝ ඔයාට කෝල් කරන්න හැදුවා විතරයි. මෙන්න මේ අර්ථය ගන්න just about to යොදා ගන්න පුළුවන්. right. අපි යමු ඊළඟ අදහස කොහොමද කියලා බලන්න. මතක තියාගන්න මේ වාක්‍ය රටාවේදී මුලට subject එක present tense වලදී is, am, are be verb එක, past tense වලදී was, were. ඊළඟට about to එහෙම නැත්නම් just about යොදා ගන්න ඕන. ඊට පස්සේ අපි යොදා ගන්න ඕන infinitive form. ඒ කියන්නේ base verb එක ක්‍රියාපදයේ මුල් ස්වරූපය යොදා ගන්න ඕන. උදාහරණයක් විදිහට I am just about to call you. මම ඔයාට call කරන්නේ. I was just about to call you. මම ඔයාට call කරන්න හැදුවා විතරයි. I was just about to call you. අපි බලමු තවත් අදහසක් අරගෙන I am just about to come home. We are just about to come home. අපි ගෙදර එන්න හදන්නේ. මම ගෙදර එන්න හදන්නේ. You are just about to come home. He is just about to come home. She is just about to come home. They are just about to come home. මෙන්න මේ අර්ථය මේ විදිහට යොදා ගන්න පුළුවන්. අපි ගෙදර එන්න හදන්නේ. අපි ගෙදර එන්න හදනවා. මේ දැන් එන්න හදන්නේ just about to. එහෙම නැත්නම් අපිට දාගන්න පුළුවන් I am about to come home. We are about to come home. මේ විදිහට යොදා ගන්නත් පුළුවන්. මේ just අර්ථය දුවහම මේ දැන් එන්න හදන්නේ. about to දැම්මොත් ඒකිනුත් අදහස් කරන්නේ අපි මේ ගෙදර එන්න හදන්නේ. අපි බලමු මේ වාක්‍ය ටික. I'm about to eat. මම කන්න හදන්නේ. Hi Suraj, I was just about to eat. Come on, let's eat. කොහොමද සුරාජ්? මම කන්න හැදුවා විතරයි. එන්න කමු. දැන් බලන්න මෙතන I was just about to eat. මම කන්න හැදුවා විතරයි කියන අර්ථය එනවා. You are about to die. උඹ මැරෙන්නයි යන්නේ. එහෙම නැත්නම් උඹ මැරෙන්න ළඟයි. We are about to be caught. අපි අහුවෙන්නයි යන්නේ.
ඒ වගේම I was about to play cricket but I had to go to the hospital. මම ක්‍රිකට් සෙල්ලම් කරන්නයි හිටියේ. ඒ වුණාට මට යන්න වුණා හොස්පිටල් එකට. ඒ කියන්නේ අපි යම්කිසි දෙයක් කරන්න ඉන්නවා ඒක කරන්න බැරි වෙනවා තවත් දෙයකට යොමු වීම නිසා. මෙන්න මේ අවස්ථාවේදී past tense ස්වරූපය යොදාගෙන අපිට ප්‍රකාශ කරන්න පුළුවන්. බලන්න මේ වාක්‍ය. I was about to go home but I had to play cricket with my friends. මම ගෙදර යන්න හිටියේ. ඒ වුණාට මට යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න සිද්ධ වුණා. මෙන්න මේ විදිහට මේ about to යන අර්ථය යොදාගෙන අදහස් ප්‍රකාශ කරන්න පුළුවන්. එහෙමනම් ඔයගොල්ලෝ අද පාඩම හොඳට ස්ටඩි කරලා කොහොමද about to යොදාගෙන just about to යොදාගෙන අදහස් ප්‍රකාශ කරන්න කියලා හොඳට ස්ටඩි කරන්න. ඒ වගේම going to යන අර්ථයත් about to යන අර්ථයත් වෙනස හොඳට පැහැදිලි කරගන්න. එහෙමනම් මම ළඟදිම තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන එනවා. ඒ වීඩියෝ එක අරන් එනකම් මේ පාඩම හොඳට ස්ටඩි කරන්න. ප්ලේලිස්ට් වල ඇති වෙන වෙනම ඕගොල්ලන්ට ඉගෙන ගන්න පාඩම් මුල සිට සරලව ඉදිරිපත් කරලා ඒවත් හොඳට ස්ටඩි කරන්න. එහෙමනම් see you in the next video. Okay, this also still on